ප්‍රියසන් අපේ YouTube channel එකේ තවත් එපිසෝඩ් එකකට ඔයගොල්ලෝ බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි මේ ළඟදී Toyota KDH ඔයගොල්ලෝ අපේ මේ van පික්කොන්ට ස්පෙෂල් මේ එපිසෝඩ් එකක් ඔයගොල්ලන්ට ගෙනාවා. ඉතින් ඒ පික්කොන්ගේ ඒ එපිසෝඩ්ස් ටික ටිකක් ඉස්සරහට කරන් යන්න ඕන හින්දා තමයි අද ගෙනල්ලා තින්නේ තවත් ඒ වගේම van පික්කො ගොඩක් ආස කරන විදිහේ වාහනයක්. ඉතින් මේ අපි සාමාන්‍යයෙන් දන්නවා මේ Toyota Noah, Toyota Voxy එක එක අපිට brand names අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ මෙන්න මේ KDH එකේ සහ මෙන්න මේගොල්ලන්ට ආවහම ලොකුම වෙනස වෙන්නේ මේගොල්ලෝ ටිකක් අර ලක්ෂරි කම්ෆර්ට් අන්න ඒ පැත්ත ටාගට් කරගෙන තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා අද අපි ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ වගේ entry level luxury MPV කියන කැටගරි එකට වැටෙන විදිහේ van එකක්. එහෙම නැත්නම් ඒ විදිහේ ස්ට්‍රක්චර් එක හරිච්ච එකක්. ඉතින් කතා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් Rear7 අපේ YouTube channel එකේ අපි ගොඩක් වෙලාවට මේ වගේ පාරතොට අපිට දකින්න හම්බෙන විශේෂ වාහන වගේම අපිට සාමාන්‍යයෙන් පාරතොට දකින්න හම්බෙන normal වාහනත් අපි ඕගොල්ලන්ට අරගෙන එනවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මෙන්න ඒ වගේම ටිකක් විශේෂ විදිහේ වාහනයක්. ඉතින් කතා කරමු මොකද්ද මේ වාහනේ සහ මොකද්ද මෙයාගේ තියෙන වැඩ කැලේ ටික කියලා. ඉතින් මේ ඔබගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන Rear7 සමග මම නිපොල් දෙවින්ද. ඉතින් මේ තියෙන්නේ Toyota Voxy කියලා අපි අඳුරන විදිහේ entry level luxury MPV එකක්. ඉතින් මේ Voxy කියන එකට එන්න කලින් මට ඇත්තටම කතා කරන්න ඕනේ මෙන්න මේ Noah කියන එක. ඉතින් අපි දන්නවා මේ Toyota Noah කියලා දැන් අපිට ගොඩාක් කාලයක් තිස්සේ අපිට එක generations වලින් එක විදිහේ designs එක අපිට මෙන්න මේ වගේ MPVs බලා ගන්න හැකියාවක් හම්බුනේ. ඉතින් මෙන්න මේ Noah කියන එක කියන්නේ 2 sliding doors තියෙන 5 door MPV එකක්. ඉතින් මෙන්න මේ Toyota manufacturer මේ Japanese manufacturer එකෙන් හම්බෙලා තියෙන මෙන්න මේ Noah එක සහ මේ Voxy කියන එක දෙන්නම හරියටම twin brothers ලා වගේ තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ twin brothers ලට ආවහම මෙන්න මේගොල්ලෝ මේ අපිට ටික චුට්ටි වෙනස්කම් වලින් තමයි බලා ගන්න හම්බෙන්නේ. twin brothers ලා ඒ විදිහටම 180ක්ම විතර එකම විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපි මෙන්න මේ වෙනස්කම් ගැනත් අද අපේ වීඩියෝ එකේදී කතා කරනවා. ඒත් එක්කම මෙන්න මේ කියන Japanese MPV ලා අපිට Estima සහ Alphard කියන එකට පල්ලෙහැන් සහ Toyota Sienna කියන එකට උඩින් තමයි අපිට මෙන්න මේක ග්‍රේඩ් කරනකොට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ ඉස්සර හම්බ වෙනවනේ light ace, town ace Noah කියලා. ඉතින් මේගොල්ලෝ ඇත්තටම R කියන කෝඩ් නේම් එකත් එක්ක rear wheel drive train එක තමයි හම්බෙන්නේ. හැබැයි මේගොල්ලෝ front wheel සහ all wheel drive trains එක අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ මම මෙන්න මේ Voxy එක අස්සේ මෙන්න මේ Noah එයාගේ twin එක්කෙනා හින්දා කතා කර හිටියනේ. ඉතින් මේ ඇත්තටම Toyota Voxy කියලා කියන්නේ මෙන්න මේ Toyota Noah කියන එක්කෙනාගේ twin brother වෙනකොට එයාට වඩා ටිකක් ස්පෝටිය විදිහට තමයි මෙන්න මේ Toyota Voxy කියන එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ Toyota Voxy කියන එක අපිට generations කීපයක් තිස්සේ මේ වෙනකොට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන. මුලින්ම 2001 දී R60 කියලා, 2007 දී R70, ඒ වගේම 2013-14 manufacturers වලට එනකොට R80 සහ 2022 වගේ වෙනකොට අලුතින්ම R90 කියලා තවත් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙයා මේ මං කිව්වා R70 කියන generation නැත්නම් මේ second generation එකේ තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම 2010 දී මෙයාගේ තවත් facelift එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණා. ඉතින් මෙන්න මෙයාත් එක්ක competitors ලා බලනකොට Nissan ලගේ මේගොල්ලෝ වගේම එන Serena කියන එක අපිට අඳුම්පලා ඒ වගේම
Honda කට්ටියකින් ස්ටෙපාඩා කියලා එකක් තියෙනවා. සැපද නෙමෙයි ස්ටෙපාඩා කියලා තමයි අන්න යාව දන්නේ. ඉතින් මෙන්න මේ දෙන්නා තමයි මේන්ම ග්ලෝබල් කම්පියුටර්ස්ලා විදියට අපිට දැනගන්න හම්බ වෙන්නේ. ඉතින් අපි කතා කරමු මෙන්න මේ second generation එකේ performance මොන වගේද, මෙයා මොන වගේ MPV එකක්ද සහ මේ වාහනේ තියෙන options මොනවද කියලා ඔක්කොම පිළිවෙලට කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ engine එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් Toyota RAV4 එකේ තියෙන engine එකම තමයි අපිට මෙන්න මේ වාහනේදී බලා ගන්න හම්බ වෙන්නේ 2 liter inline 4 petrol engine එකක් තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ කියන engine එකෙන් අපිට 155 horsepower සහ 192 Newton meter torque එක 6500 rpm වලදී ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ අගයන් ඇත්තටම ඉතින් අපි ලොකුවට බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ වගේ අර luxury කියන එක උඩ build වෙලා තියෙන වාහනයක් එක්ක බලනකොට ඉතින් ඒත් එක්කම අපිට CVT gear transmission එක තමයි හම්බෙලා තියෙන්නේ. ඒ වගේම අපිට මේ වාහනේ front wheel විදියට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම all wheel drive train එකකුත් ඔකට ඕන නම් ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම fuel consumption වලට එනකොට surprisingly අපිට 14 to 15 kilometers per liter වගේ හොඳ fuel consumption එකක් අපිට ගන්න පුළුවන්. හැබැයි ඉතින් පොඩක් high එකෙන් ගියොත් එimhe මේක සාමාන්‍යයෙන් 8ක් 10ක් වගේ ප්‍රමාණයකට බහින ඉඩ කඩක් තියෙනවා. ඉතින් අපිට 60 liter fuel tank එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම agents ලකින් service කර ගන්නවා නම් රුපියල් 45000ක විතර මුදලක් තමයි මෙන්න මේ වාහනේ හොඳ මට්ටමේ තියාගන්න අපිට වැය කරන්න සිදු වෙන්නේ. ඉතින් ඒක බලනකොට ඇත්තටම මේ වාහනේ true icon එක නැත්නම් true performance එක ඇත්තටම ඇවිල්ලා තින්නේ මෙන්න මේ exterior එක සහ interior cabin එකේදී අපිට හම්බ වෙන luxury experience එකත් එක්ක. ඉතින් අපි ඒ හින්දා දැන් වාහන exterior ගැන කතා කරන්න පයමු. ඊට පස්සේ interior එකට ගිහලා බලමු exterior එක සහ interior එකත් එක්ක කොහොමද මෙන්න මේ කියන output එක මෙන්න මේ Toyota Voxy එකෙන් අපිට හම්බ වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ second generation Toyota Voxy එකට එනකොට අපිට අර Toyota Noah එකේ තියෙන ටිකක් sportier එක විදිහට තමයි මෙන්න sportier twin විදිහට තමයි මෙන්න මේ Voxy එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ පළවෙනිම වෙනස්කම එන්නේ Toyota Noah එකට සාපේක්ෂව මෙයාගේ බලනකොට අපිට මෙන්න මෙතන මෙන්න මේ split headlights තමයි නැත්නම් මේ headlamps තමයි බලා ගන්න හම්බ වෙන්නේ. Toyota Noah එකේ සම්පූර්ණ එක කෑල්ලක් වගේ තමයි බලා ගන්න හම්බ වෙන්නේ. මේක අපිට මේ Alphard එකේ සහ Velfire එකේදීත් මේ වගේම බලා ගන්න හම්බ වෙනවා. ඉතින් Alphard කියලා කියන මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා මෙයාගේ ගන්න පුළුවන් ලක්ෂරිම trim එක විදියට අපිට Toyota එකෙන් බලා ගන්න හම්බ වෙනවා. හැබැයි මෙයාගේ මේ අලුත් 2013 න් පස්සේ generation එක එනකොට මේකේ මේ Noah Voxy කියන එකට අමතරව Esquire කියලා තවත් trim එකක් අපිට බලා ගන්න හම්බ වුණා. ඉතින් එයා 3 වෙනි generation එක තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ Noah Voxy සහ Esquire කියන එනකොට මේ ටිකක් වෙනස් විදිහේ දේවල් ටික අපිට බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ කියන වාහන තුන ලංකාවේ ඉන්නවනේ අලවේයත් නියෝජිත වගේ කට්ටිය. ඒ වගේ ජපානෙත් ඉන්නවා වෙනම කට්ටිය. ඉතින් ඒගොල්ලොත් එක බලනකොට මෙන්න මේ වාහන තුන කම්පැනි තුනකින් තමයි ඔයාට පර්චේස් කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මෙන්න මේ අලුත්ම 2022 මොඩල් එක වෙනකන්. ඉතින් එතකොට අපිට Esquire කියන එක හම්බුනේ තවත් එකකින්. ඉතින් මෙයාගේ මේ Voxy කියලා තිබ්බම සාමාන්‍යයෙන් මෙන්න මෙතන V අකුරක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්න ඕනේ. හැබැයි අපිට ඒ වුණාට හම්බෙලා තියෙන්නේ මෙන්න මේ N වගේ එකක්. ඉතින් මේ N බැජ් එකෙන් ඇත්තටම කියන්නේ Toyota වල තියෙනවා Toyota Nets කියලා එකක්. අන්න ඒ ඩීලර්ෂිප් එකෙන් තමයි මෙන්න මෙයාම පර්චේස් කරගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ. ඉතින් ඒ හින්දා අන්න ඒ බැජ් එක තමයි ඇත්තටම කිව්වොත් අපිට මෙන්න මෙතනින් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට අර මං කිව්ව Toyota Noah එක වගේම තමයි මේකත් බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව මෙන්න මේ ස්ප්ලිට් අපිට හෙඩ්ලැම්ප්ස් එක්ක අමතරව Toyota Noah එක මෙයාට වඩා තරමක් උසයි. ඉතින් මෙයා පොඩක් අර ස්පෝටි වයිබ් එක දෙන්න ඕන හින්දා මෙයාගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක චුට්ටක් අඩු වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට සාමාන්‍ය MPV එක බලන්න පුළුවන් ඒ බොක්සි ෂේප් එකම සහ ඇරෝඩයිනමිකලි පොඩ්ඩක් KDH වලට වඩා හොඳ වෙන විදියට මෙන්න මේගොල්ලොන්ව පොඩ්ඩක් මේක දෙන්න KDH එකේ තලුත් ජෙනරේෂන්ස් වලට එනකොට අපිට මෙන්න මේ වගේ ටිකක් දිග නහයක් නැත්නම් නෝස් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව අපිට ක්‍රෝම් පාර්ට්ස් ටික එම්එම් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ අර ප්ලාස්ටික් වලින් හදලා තියෙන ක්‍රෝම් පාර්ට්ස් වගේ බලා ගන්න පුළුවන්. පොග්ලට්ස් බලා ගන්න පුළුවන්. අනිත් හැමදේම අපිට normal විදියටම හම්බෙලා තියෙනවා. ඉතින් සයිඩ් වීව් එකට ආවහමත් අපිට අර බොක්සි ෂේප් එක බොහොම ලස්සනට අපිට බලන්න පුළුවන්. ඉතින් අපිට මේ ස්පෝටිය මෙන්න මේ වගේ black alloy wheels තමයි හම්බෙලා තියෙන්නේ 16 inch wheels. ඉතින් අපි වාහනේ drive කරනකොට බලමු කොච්චර comfortable වෙනවද නැත්නම් මොන වගේ turning radius එකක්ද මේ වාහනේට තියෙන්නේ කියලා. ඉතින් එතනින් පල්ලෙහාට එනකොට මෙන්න මේ වගේ side mirror එකට embed කරලා තියෙන තවත් අර අපේ blind spot එක ඩික්ලයින් වෙන විදිහේ මෙන්න මේ වගේ mirror එකක් එක්කම අපිට wing mirrors බලා ගන්න පුළුවන්. ඒත් එක්කම car එකක වගේ මෙන්න මේ වගේ open වෙන doors වගේම පිටිපස්සට එනකොට මෙන්න මේ වගේ ඔටෝ ඩෝ එකක් පවා අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ වගේ ඔප්ෂන්ස් ගොඩාක් කියලාට මෙන්න මේ Toyota MPVs වල අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට බොහොම කම්ෆර්ටබල් ඉන්ටීරියර් එකකට අපිට අප්‍රෝච් එකක් අරගෙන දෙනවා. ඉතින් ඒත් එක්කම ආයිත් මෙහෙම හැන්ඩල් එක මේව කරපු ගමන් එයා විසින්ම වාහනේ
ඩෝ එක ක්ලෝස් කරගන්න හැකියාවක් හම්බෙලා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ ට්‍රිම්ස් තියෙනවනේ ඇතුලේ. ඉතින් මෙයාගෙත් ඒ විදිහටම දෙපැත්තටම පවර් ඩෝස් දාගන්න පුළුවන්. මෙයාගේ නම් වම් පැත්තට විතරයි බලන්න හම්බෙන්නේ. හැබැයි දකුණු පැත්තටත් අපිට දාගන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඊට අමතරව ගොඩාක් දේවල් බොහොම සරල අර දුටු ෂණිකෙන්ම දැනගන්න පුළුවන්, අඳුර ගන්න පුළුවන් විදිහට තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි එහෙමම බලමු වාහනේ රියර් ඩිසයින් එක මොන වගේද කියලා. ඉතින් රියර් ඩිසයින් එකට ආවමත් අපිට අර බොක්සි ෂේප් එකක ඉතින් වාහනේ මේක MPV එකක් හින්දා බලන්න පුළුවන්. ඉතින් ඒකට ප්‍රධානම හේතුව ඇතුලේ හොඳ ස්පේස් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඊට අමතරව අර නෝ එකට වඩා ටිකක් ස්පෝටිය විදිහට අපිට මෙන්න මේ අර කවුළු නැත්නම් අර මේ ෂේප්ස් එහෙම පේන විදිහට ටිකක් අර ස්පෝටි විදිහට තමයි මේ වාහනේ පිටිපස්සේ රියර් ලැම්ප්ස් අපිට බලන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මෙතනින් පාකින් ලයිට් එකක් අපිට බ්‍රේක් ලයිට් සහ අපිට අපේ ඉන්ඩිකේටර් ලයිට් සහ රිවර්ස් ලයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට අනිත් සෑම දෙම නෝමල් විදිහට තමයි ලෝගෝ එක සහ මෙන්න මේ මැද්දෙන් ලොකු ඉඩ ප්‍රමාණයක් එක්ක බලන්න පුළුවන්. මෙන්න මේ වොක්සි නේම් ප්ලේට් එක අපිට බලන්න පුළුවන්. ඒ වගේම මම අර කිව්ව නෙඩ්ස් කියන අන්නේ ඩීලර්ෂිප් එකේ මේකත් අපිට මෙන්න මෙතනින් ස්ටිකර් එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඕගොල්ලන්ට පේනවා අර සාමාන්‍ය වාහනයකට මේ වගේ MPV එකකට ගැලපෙන විදිහේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකත් අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ පොන්චි ප්‍රෙෂර් ස්විච් එකකින් අපිට බූට් එක ඕපන් කරගන්න පුළුවන්. බූට් එක ඕපන් කරගත්ත ගමන් අපිට මෙන්න මේකේ තියෙන මේ 6 සීටර් නැත්නම් 7 සීටර් කියන අන්න ඒ කන්ෆිගරේෂන් එක ගන්න පුළුවන්. ඉතින් මේකේ අලුත්ම ජෙනරේෂන්ස් වලට එනකොට මේක ස්ට්‍රික්ට්ලි 6 සීටර්ස් විතර අරන් දීලා තියෙනවා. ඒකට හේතුව මම ඉන්ටීරියර් එකට ගියාම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නම්. ඊට අමතරව මෙන්න මේ වගේ අපිට පිටිපස්සෙන් තවත් මේ සීට්ස් දෙකක් බලන්න පුළුවන්. ඉතින් සීට්ස් දැන් මම එකක් රිට්‍රැක්ට් කරලා තියෙනවා. අනිත් එක මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඒකේ මෙන්න මෙතනට එනකොට අර අපේ අර බෑග් වල වගේ පුංචි ක්ලිප් එකක් තියෙනවා. ක්ලිප් එක මෙන්න මෙතනින් මෙහෙම අපිට පන්නන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙහෙම බොහොම ලස්සනට හිමීට මේ කෑල්ල මෙහෙම ක්ලික් කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ක්ලික් කරන එක හරියටම ක්ලික් වුණා නම් මෙතන කාපට් එක තියෙන. ඊට පස්සේ මෙන්න මේ විදිහට නිකම්ම උඩට මෙන්න මේ විදිහට හදවන්න පුළුවන්. ඉතින් බොහොම ලේසියෙන් අපිට අවශ්‍ය විදිහට ඒ ටික කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මේ සීට් එකත් ඒ විදිහටම රිට්‍රැක්ට් කරගන්න එක්ස්ට්‍රැක්ට් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව බොහොම සරල විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මොකක් හරි ඔයගොල්ලෝ හැමෝම මේක ඇතුලේ නැත්තම් මේක දැන් 7 දිනට යන්න පුළුවන් නේ. ඉතින් 6 දිනට නැත්තම් 7 දිනට අනිවාර්යෙන් යන්න පුළුවන්. ඉතින් ඊට එහෙම යන්නේ නැති වෙලාවට අපිට මෙන්න මේ ටික මෙහෙම ආයෙ උඩට උස්සලා ඉස්සරහා සීටුවත් අපිට ඒ විදිහටම දෙපැත්තට දාන්න පුළුවන් කරලා මැසිව් කාගෝ ස්පේස් එකකුත් ඔයාලට අවශ්‍ය නම් මේ වාහනේ හදාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඒත් එක්කම දැන් වාහන ඉන්ටීරියර් එකට ගිහලා බලමු වාහනේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා. ඉතින් වාහනේ ඉන්ටීරියර් එකට ආවහම මේ අපිට මුලින්ම තේරෙන දේ තමයි මේ හෙන්න ස්පේෂියස් කැබින් එකක් ඇත්තටම කිව්වොත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ අපිට පුෂ් ස්ටාර්ට් උත් ගන්න පුළුවන්. මේ වාහනේ අපිට කී ස්ටාර්ට් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වගේ කී එකක් තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ලොක් අන්ලොක් එක තියෙන ඊට අමතරව අපිට වාහන ඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මේක ඊට අමතරව මෙන්න මේකේ මේ බූට් එක කරනවා වගේ බටන් එකක් තියෙනවා. මේ බටන් එකෙන් ඇත්තටම අපේ පවර් කී එක තමයි අපිට හම්බ වෙන්නේ. ඊට අමතරව මේ විදිහට අපිට ලස්සන්ට අර අපේ ටොයෝටා කැම්රි එකේ වීඩියෝ එක කරා මම ඒකෙත් ලින්ක් එක දාන්නම්. ඉතින් අන්න ඒක වගේම කලර් ඩිස්ප්ලේ එකක් තියෙන මම එතනට එන්නම්. ඉතින් ඔන්න විදිහට අපිට වාහනේ ස්ටාර්ට් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් කතා කරන්න පටන් ගන්නකොට හරි හරි ඉතින් එයයි කතා යවරන ගමන් අපි කතාගම් පටන් ගමු. ඉතින් අර මේ බිල්ටින් ක්වොලිටි එක නම් අර ටිපිකල් ජැපනීස් විදියට තමයි අපිට හම්බ වෙන්නේ. හැබැයි ඒ ඇරෙන්න අපිට පවර් වින්ඩෝස් හම්බෙලා තිනවා, පවර් මිරර්ස් හම්බෙලා තිනවා. ඒත් එක්කම මේ මෙන්න මේ ස්පේස් එක ගැන තමයි මම නම් කියන්නේ වැඩිපුරම අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ පුදුමාකාර ස්පේස් එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම ආපු ගමන් අපිට අර ප්‍රියස් එක වගේම ස්ටියරින් වීල් එක අපිට හම්බෙලා තිනවා. ඊට අමතරව අනිකුත් සෑම දෙයක්ම ඒ විදිහටම බලා ගන්න පුළුවන්. හැබැයි මේ වාහනේ ප්‍රධානම දේ කතා කරන්න තියෙන ඉඩ මේ ඉතින් අපිට හම්බෙලා තියෙන ලෙග් රූම් හෙඩ් රූම් සුපර්ම විදිහට හම්බෙලා තියෙනවා. වගේම අපේ බඩු බාහිර ආදී දාගන්න උනොත් අපිට මෙතන ඩෝ හැන්ඩල් එකෙන් පටන් ගන්න. මෙන්න ග්‍රෑබ් හැන්ඩල් එක අපිට තියෙන මෙන්න මෙතනින් පටන් ගත්තම එතන පුළුවන්. ඊට පස්සේ තව චූටි කැලක් මෙතන හම්බෙලා තියෙනවා. වෝටර් බොටල් එකක් දාන්න පුළුවන්. ඉතින් තව එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ තවත් ලොකු ඩීප් අපිට ටිෂු බොක්ස් මම හිතන්නේ 3ක් විතර දාගන්න පුළුවන් ඉඩ ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තව ඉඩ ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. මෙතන පල්ලෙහාම තව එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ කැල ඕපන් කරලා මෙන්න මෙතන අපිට මොන හරි ස්ටෝරේජ් එකක් විතර
පාවිච්චි කරගන්න පුළුවන්. එතනින් නවතින්නෙත් නැහැ. ආයෙත් මෙන්න මෙතනිනොත් ඔයාලට ඕන ෆෝන් එක කරේ මොනවා හරි දෙයක් දාගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතනින් දාගන්න පුළුවන්. ආයෙත් මෙන්න මෙතනිනොත් දාගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ පැත්තේ අපිට බලන්න පුළුවන්. ඒත් එක්කම මෙතනිනොත් මෙන්න මේ වගේ තවත් ඒරියා එකක් හම්බෙලා තිනවා. ආයෙත් මෙන්න මේට කිව්වට මොනවා හරි දෙයක් දාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ කැබි හෝල් එකකුත් අපිට හම්බෙලා තිනවා. ඉතින් පුදුමාකාර ස්පේස් එකක් මේ වාහනේ ඇතුලේ අපිට යන කට්ටියට විතරක් නෙවෙයි ඒ වගේම අපිට මේ යන කට්ටියගේ බඩු බාහිර ආදිය දාගන්නත් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඊට අමතරව ඕගොල්ලන්ට මුලින්ම පේන දේ තමයි මෙන්න මේ වගේ සෙන්ටර් ප්ලේස් වෙලා තියෙන අපේ කොක්පිට් view එක. ඉතින් අපිට අපේ ෆියුල් ගේජ් එක ට්‍රිප් එකට පුංචි ට්‍රිප් එකට සහ අනිකුත් චූටි ඉන්ෆර්මේෂන්ස් අපේ normal ඉන්ෆර්මේෂන්ස් ගන්න පුළුවන්. ඉතින් දෙපැත්තේ ඩිස්ප්ලේස් දෙකක් තියෙන. ඊට අමතරව RPM මීටර් එක සහ ස්පීඩ් මීටර් එක අපිට බලන්න පුළුවන්. ඒ වගේම මෙතන ඒකේ මැද්දෙනුත් මෙන්න මේ වගේ knobs දෙකක් තියෙනවා. ඉතින් අපිට ටයිම් එක බලන්න පුළුවන්. අනිත් එකෙන් අපි එන ගියර් එක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. රිවර්ස් එකට දාගන්නකොටත් එයා අර පුංචි ඇනිමේෂන් එකක් එක්ක තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් ඒ වලට අවශ්‍ය කරන බටන්ස් ටික මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මෙතනට ආවෙන් පස්සේ අපිට මේගොල්ලෝගේ G-book කියලා නැවිගේෂන් සිස්ටම් එකක් තියෙනවා. ඒක අපිට ස්ටොක් මේ වාහනයට ගන්න පුළුවන්. ඒක නොයගේ හම්බ වෙන්නේ නෑලු. ඉතින් මේ වාහන නම් අපිට වෙනම third party set කරපු මල්ටිමීඩියා ප්ලේ එකක් නැත්නම් setup එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව normal විදිහට AC vents බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මේ වාහනේ 2007 manufacture කරලා තියෙන එකක් වුණාට එයාගෙත් අපිට dual climate control අත්‍තරම කිව්වොත් මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් දෙන්නේ දෙපැත්තට වෙනස් විදිහට අපිට temperature වෙනස් කරගන්න පුළුවන්. හැබැයි අපිට common blower speed එක නැත්නම් fan speed එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඊට අමතරව අනිකොත් ඒ panel එක මෙන්න මේ විදිහට බොහොම ලස්සනට බලන්න පුළුවන්. ඊට අමතරව CVT gear එක අපිට මෙන්න මේ වගේ බොහොම ලස්සනට බලා ගන්න පුළුවන්. අපිට ඒ අවශ්‍ය වෙලා තියෙන ඒ වලටත් එක්ක. ඉතින් මෙන්න මේ gear එක මෙන්න මෙතනට place කරලා තියෙන හින්දා මෙන්න මෙතනින් අපිට සම්පූර්ණයෙන් ඔයගොල්ලන්ට පේනවා ඉඩ ප්‍රමාණයක් සෑහෙන හම්බෙලා තියෙනවා. ඕනනම් පිටිපස්සට යන්න පුළුවන් වෙන විදිහට. ඊට අමතරව මේ දැන් මේ seats නම් අපිට මේ leather covers එක හම්බෙන්නේ නැතත් මාරම මේ බජට් එකට ගැලපෙන වාහනත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට absolutely amazing comfort එකක් අපිට හම්බ වෙනවා. ගොඩක් යුරෝපියන් වාහනත් එක්කම සසඳන්න පුළුවන් වෙන විදිහේ comfort එකක් මේ වාහනේ අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මේ වාහනේ sunroof power ලබා ගැනීමේ හැකියාවක් ඉස්සරහල් මේ අලුත් ජෙනරේෂන්ස් වල ඒවලට අපිට ඇත්තට කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ලොකුවටම කතා කරන්න දේවල් නෑ. අර මිනිමල් විදිහට අවශ්‍ය දේවල් අපිට මේ විදිහට ලස්සනට හම්බෙලා තියෙන. හැබැයි ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ඕනම සීට් එකක ඉඳන් වාහනේ ඇතුලේ ඕනම තවත් සීට් එකකට යන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම එහෙමම යන්නම්. ඉතින් මට මේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඉතින් මෙහෙම ගිහිල්ලා මෙතන පිටිපස්සේ සීට්ස් වලට යාගැනීමේ හැකියාවක් තියෙනවා. පිටිපස්සට ආවමත් සෑහෙන ලොකු ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මෙයා එළියෙන් බැලුවම එහෙම ලොකු ඉඩ ප්‍රමාණයක් කරන් තියෙන විදිහේ වාහනයක් නෙවෙයි. හැබැයි ඒ වුණාට අපිට හැන්න ලොකු මේ ස්පේස් එක ඇත්තටම කිව්වොත් අපිට හම්බෙලා තියෙන. ඉතින් අතන ඉස්සරහා අපිට පවර් ඩෝ එකට ඕන කරන බටන් එක අතනින් බලන්න පුළුවන්. ඉතින් අන්න ඒක එබුව ගමන් මෙන්න මෙයාව අපිට ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම පොඩි මේකක් දුන්න ගමන් එයා ටක් ගාලා මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඊට පස්සේ ඇතුළේ ඉනොත් ඒ හැන්ඩල් එකම අනිත් පැත්තට එකපාරක් කරපු ගමන් එයාට ඕෆ් කරගන්න නැත්නම් ඩෝ එක ක්ලෝස් කරගන්න හැකියාවක් හම්බෙලා දෙනවා. ඉතින් මේ පැත්තට අපිට ඒක ගන්න පුළුවන්. හැබැයි මේ වාහනේදී අපිට ඒක ඒ පැත්තට හම්බෙලා නැහැ. ඒ හින්දා මම හිතන්නේ මේකට චයිල්ඩ් ලොක් වැටලා තියෙන. ඒ හින්දා කොමාර වෙන්නේ. මෙන්න මේ වගේ තමයි අපිට වින්ඩෝස් නම් ඇත්තටම මේ තියෙන්නේ. මේකත් සම්පූර්ණයෙන් පල්ලෙහාට ගියා නම් අපිට ට්‍රිප් එකක් එහෙම එන්ජොයි කරන්න වෙලාවට සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම කිව්වොත් ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඊට අමතරව මෙන්න මෙතන උඩිනොත් අපිට rear AC vents වලට වෙනම කන්ට්‍රෝල් එකක් හම්බෙලා දෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙන මෙන්න මේ බටන් එක ඔබලා අපිට පිටිපස්ස මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඉතින් එතකොට මෙන්න මේ වගේ line AC system එකක් අපිට මෙතනනොත් හම්බෙලා දෙනවා. ඉතින් එතකොට ඒ වලට ඒ විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ seats වලත් අර ඉස්සර seats වල වගේම හොඳ comfortable experience එකක් ඇත්තටම කිව්වොත් මේ වාහන යන passengers වලට හම්බෙලා තියෙනවා. ඊට අමතරව shopping hooks අර මේවා මේ වගේ pockets ඒ ඔක්කොම අපිට හම්බෙලා තියෙන ඉතින් බොහොම සාමාන්‍ය විදියට අපිට ඒක එක හම්බෙන්න තියෙන. ඊට අමතරව මෙන්න මෙයාව මෙන්න මේ විදිහට දාලා මෙතන 4 දෙනෙක් විතර කැනලාට කප් හෝල්ඩර්ස් දෙකක් සවත් ස්ටෝරේජ් එකක් විදිහට මෙයාව පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට මෙයාව මෙන්න මෙතනින් මේ විදිහට උස්සන්න පුළුවන්. ඒ විදිහට උස්සලා අපිට ඕනේ නම් මෙන්න මේ විදිහට පිටිපස්සේ සීට් එකට මෙන්න මේ සීට් දෙකෙන් එකකට අපිට
යාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙයාවත් අපිට ඕන නම් මේ පැත්තේ තව මේක එකක් තියෙනවා. මෙන්න මේ විදිහට පස්සට දාලා ෆුල්ම චූන් එකේ අපේ යන ඕනම ඩෙස්ටිනේෂන් එකට බොහොම ලස්සනට යාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට ඔයාගේ AC vent එක මේ විතර හරවගත්තා. ඔයාලට කප් හෝල්ඩර්ස් දෙකක් මේ පැත්තෙන් හම්බෙලා තියෙනවා. ඉතින් එහා පැත්තේ එකකින් ඒ විදිහම තියෙනවා. ඊට පස්සේ ඉතින් ෆුල් චූන් එකේ ඔයා යන ඕනම ඩෙස්ටිනේෂන් එකකට ලස්සනට යන්න තමයි තියෙන්නේ. ඉතින් මේ වාහනේ අර මං කිව්වා වගේ මේ ලොකු වැඩ කැලි මුකුත් නැති වුණාට කම්ෆර්ටබලි point A to point B අපිට day to day වැඩවලට වේවා එහෙම නැත්නම් trip එකක් යනලාට වේවා ඒ ඕනම දෙයකට බොහොම ලස්සන ගන්න පුළුවන් වෙන විදිහට අපිට හැමදේම හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ ඉන්ටීරියර් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙයා මේ second generation එකකින් තමයි මේ වගේ ටිකක් සාමාන්‍ය විදිහට තියෙන්නේ. මෙයාගේ අලුත් generations වලට එනකොට ඇත්තටම අපිට මීටත් වඩා options සහ comfortable features ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙමම අපි ආයෙත් ඩ්‍රයිවිං සීට් එකට පැනලා මේ වාහනේ ඩ්‍රයිව් කරලා බලමු. හරි ඉතින් දැන් අපිට මේ කම්ෆර්ටබල් MPV එක රෝඩ් ටෙස්ට් කරලා බලන්න තමයි තියෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කියවුණා අර RAV4 එන්ජින් එකමයි තියෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අර MPV එකක් හින්දා සාමාන්‍ය RAV4 කියන්නේ ටිකක් හොඳට යන විදිහේ වාහනයක්. ඉතින් අපි දන්නවා ඒකේ performance මොන වගේද කියලා. ඉතින් ඒකටම ඒ එන්ජින් එකම එක්ක ටිකක් වෙනස් විදිහේ body structure එකක් එක්ක තමයි අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මම මුලින්ම සේෆ්ටි පැත්තට පොඩ්ඩක් එන්නම්. අපි මේක තාම ඩ්‍රයිව් කරන හරියට පටන් ගත්තේ නැති හින්දා මේ වාහනේ අපිට මේ එයාබෑග්ස් මෙතන ඉස්සරහා දෙන්නට හම්බ වෙනවා. ඊට අමතරව මෙතන ඉඳන් පිටිපස්සට එනකම්ම අපිට කර්ටන් එයාබෑග්ස් තමයි හම්බ වෙන්නේ. හැබැයි අපිට ඒක මේ වම් පැත්තට හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ ඩ්‍රයිවර් සයිඩ් එකට තමයි හම්බ වෙන්නේ. ඉතින් ඒක ගොඩක් අය කියනවා මේ සේෆ්ටි පැත්ත දීලා මදි කියලා. මොකද ගොඩක් මේ වගේ වාහනයක් එක්ක සාමාන්‍යයෙන් ෆැමිලි එකකටනේ යන්නේ. එතකොට සාමාන්‍යයෙන් 5 දෙනෙක් 6 දෙනෙක් වගේ ඉන්න ෆැමිලි එකක කට්ටිය ගොඩක් වෙලාවට යූස් කරනවා වැඩි. හැබැයි ඉතින් එතකොට මේ සීට්ස් ඔකියුපයි වෙනවන්න අනිවාර්යෙන්. එතකොට එහෙම වෙනකොට මේ පැත්ත කට්ටියට සේෆ්ටි පොඩ්ඩක් මදි කියලා. හැබැයි කොහොම හරි සේල්ස් එක්ක බලද්දි එහෙම එදා ඉඳන් අද වෙනකන් කිසිම දවසක කිසිම විදිහේ කම්ප්ලේන් එකක් ටොයෝටා සමාගමට හම්බ වෙලා නැහැ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් ඊට අමතරව මේ යනකොට ඔයාලට ඇත්තටම අර වාහනයක නෝමල් වාහනයක දැන් අපි ගත්තොත් එහෙම තවත් 2 ලීටර් එන්ජින්ස් තියෙන ඒවා අමතක කරලා නිකන් සාමාන්‍යයෙන් ලංකාවේ මාකට් එකට ආවම සෑහෙන මේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේම තියෙන Toyota Premio Allion වගේ වාහනත් එක්ක කම්පෙයාර් කරොත් එහෙම ඒවත් සමම යන්න පුළුවන්. නැත්නම් ඊට වඩා වැඩිද මන් දන්නේ නැත්තරම කිව්වොත් කම්ෆර්ටබල් එක්ස්පීරියන්ස් එකක් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකක් වගේම රයිඩින් එක්ස්පීරියන්ස් එකකුත් මම හිතන අනිවාර්යයෙන්ම මේ වාහනේට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ඩ්‍රයිව් කරනකොටත් ඔයාලට මේ අර ඔළුවේ තියෙනවනේ මේකට ලොකු වාහනයක් මේක දිග වැඩි අරකයි මේක කියලා. ඉතින් ඒක ගැන පොඩ්ඩක් ඔළුවේ තියාගෙන යන්න පුළුවන් නම් ඒ අරෙන්න නෝමල් කාර් එකක් ඩ්‍රයිව් කරන විදිහටම මේ අපිට මේ වාහනේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඩ්‍රයිව් කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. I think සාමාන්‍ය වාහන වෑන් එකක් වගේ නැත්නම් මේ වගේ සයිස් එකේ කට්ටිය වාහනයක් පදින කට්ටියන් දන්නවා ටික පොඩ්ඩක් මුලින්ම ඉස්සරහට ටික එහෙම නැත්නම් නෝස් එක එහෙම නැත්නම් හොම්බ ටිකක් ඉස්සරහට දාලා ඊට පස්සේ තමයි ස්ටියර් කරන්න ඕනේ. එතකොට තමයි අපිට ටක් ගාලා මේ වාහනේ මැනුව කරගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව බොහොම මේ කම්ෆර්ටබල් අර මේ වගේ වාහනකින් අපි එක්ස්පෙක්ට් කරන විදිහේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකක් හෙන්නම කාම් විදිහට මම හිතන්නේ මම කතා කරන විදිහම තැනදී සාමාන්‍ය අර බරචල් කියලා කතා කරන්නේ නැතුව බොහොම කම්ෆර්ටබල් විදිහට කාම් මැන එකකින් තමයි මම කතා කරන්නේ. මොකද ඒක මට ඇත්තටම මම ඉඳගෙන ඉන්න එකේ ඉඳන් මේ සොෆ්ට් ස්ටියරිං වීල් එකේ ඉඳන් හැම තැනකින්ම අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩාක් කට්ටිය මේ වගේ වාහනවලට මේ යනවා මදි. ඒ කියන්නේ යනවා මදි කියන්නේ මේ වගේ වාහන කන්සිඩර් කරන්නේ නැහැ. හේතුව මේක වෑන් එකක් නේ. කට්ටිය එක එක විදිහට හිතනවානේ. ඕවනේ අපේ කට්ටියට තියෙන ප්‍රශ්න. හැබැයි Rear 7 අපි හැමතිස්සෙම ඕගොල්ලොන්ට මෙන්න මේ වාහනවල අපි දකින පැත්ත වගේම අපි නොදකින පැත්තත් ඕගොල්ලන්ට අරන් යනවා. ඉතින් මෙන්න මේ වගේ වාහනවලත් අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ දැන් මේ වගේ වාහන වලට කට්ටිය වැඩි යන්නේ නැති වුණාට ඇත්තටම මේ වගේ ඔප්ෂන්ස් අපි කන්සිඩර් කරන්න ඕනේ. මොකද සමහර වෙලාවට අපි අම්බෝ ඒක ලස්සන කාර් එකක් නෙක යුරෝපියන් කාර් එකක් නැත්තම් මේක සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක හොඳ විදිහේ වාහනයක් කියලා මේ වගේ හොඳ ඔප්ෂන්ස් අපි ඇත්තටම සැක්‍රිෆයිස් කරලා මීට වඩා කම්ෆර්ටබල් අඩු මීට වඩා ඔප්ෂන්ස් අඩු තවත් ඔප්ෂන්ස් වලට අපි සෙටල් වෙනවා. හේතුව අනිත් කට්ටිය මොනවද හිතන්නේ කියන එක ගැන හිතලා. හැබැයි මේ වගේ වාහන ඩ්‍රයිව් කරනකොට අපිට තේරෙනවා මේකේ තියෙන කම්ෆර්ට් එකත් එක්ක මේකේ point A to point B අපේ වැඩ ටික අපිට කරගන්න පුළුවන් නම්
ඇත්තටම අපිට ලොකු මේ මානසික වගේම ෆිසිකලි වුණත් ලොකු ෆ්‍රීඩම් එකක් ලොකු රිලැක්සේෂන් එකක් ඇත්තටම කිව්වොත් මේ වාහනෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ නම් පාරේ ටිකක් වාහන වැඩි. ඉතින් ඒ නැතත් මේ වාහනේ ඉතින් අර මම ඔයගොල්ලන්ට 0 to 100 සහ top speed එකත් කිව්වේ නැත්තේ මේ වාහනේ අපිට ඒ වගේ මේ වගේ වාහනයක අපි ඒව බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මේ අපිට ඕන නම් ටක් ගාලා මොකක් හරි වාහනයක් ඕවර්ටේක් කරගන්න ඒකට හරියන ටෝක් එකක් අපිට ඇත්තටම හම්බෙලා තිනවා. ඉතින් අපිට සාමාන්‍යයෙන් 192 නිව්ටන් මීටර ටෝක් එකක් කියලා කියන්නේ මේ වගේ 2 ලීටර් එන්ජින් එකකින් මේ වගේ බරක් මේ වගේ සයිස් එක වාහනයක් අරගෙන යනකොට සාමාන්‍යයෙන් හොඳ විදිහේ ටෝක් එකක්. ඉතින් එතකොට අපිට අර අවශ්‍ය කරන ඒ එක්ස්පීරියන්ස් එක අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍යම නම් මෙහෙම ස්පෝර්ට් එකට දාලා එතකොට ඔයාගේ ඉතින් අර මෙන්න මේ විදිහට මේක CVT හින්දා ඉතින් ඔයාට එහෙම ලොකුවට තේරෙන්නේ නැහැ. ගියර්ස් මාරු වෙනවා වගේ. හැබැයි ඔයාට ටක් ගාලා ඕවර්ටේක් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගන්න කියන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ සෑහෙන වයිඩ් වින්ඩ් ස්ක්‍රීන් එක ඒ පිළ එකේ හම්බෙලා තියෙන වින්ඩෝස් පවර් මිරර්ස් මේ ඔක්කොමත් එක්ක අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ ගමන් විමන් ටික රිලැක්ස් එකේ ඔයා කැමති විදිහට යාගැනීමේ හැකියාවක් අනිවාර්යෙන්ම මේ වාහනේට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ සෙකන්ඩ් ජෙනරේෂන් Toyota Voxy එක ගැන කතා කරලා තියෙනවා. මම ඇත්තටම ලොකු වලකින් දැම්මේ. මට ඇත්තටම තේරෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ Toyota Premio වගේ වාහන වලටත් වඩා මේ වාහන ඇත්තටම කම්ෆර්ට් එක ඇත්තටම බ්‍රින්ග් අවුට් කරලා තියෙනවා. මේ වාහනේ තියෙන මේ platform එක උඩ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Rear 7 අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සෙම try කරන්නේ ඕගොල්ලොන්ට අපිට මේ පාර තොටේ දකින්න හම්බෙන වාහන වගේම සහ ස්පෙෂල් වාහන අපි දැන් ළඟදී අපි Range Rover එක වීඩියෝ එක දැම්ම. මේ වගේම van pick-onටම තවත් මේ වගේ KDH එක වීඩියෝ එකක් දැම්මා. ඉතින් මම ඒකෙත් link එක දාන්නම් අනිවාර්යයෙන්ම. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් උත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලොන්ට ඕගොල්ලොන්ගේ බයින් ජර්නි එක ඕගොල්ලෝ ඊළඟ වාහනයක් purchase කරන්න යනකොට අපිට මොන වගේ ඔප්ෂන්ස් ද අපිට ගන්න පුළුවන් ඒ හැමදේම ඕගොල්ලොන්ට අරගෙන එන්න. ඉතින් මේ අපේ සම්පූර්ණ Rear 7 අපේ business structure එක අපේ website එක මේ හැමදේත් එක්කම අපි ඕගොල්ලොන්ට try කරන්නේ කිසිම ඕගොල්ලොන්ට බරක් වෙන්නේ නැතුව මේ හැම සර්විස් එකම ඕගොල්ලොන්ගේ ළඟටම අරන් දෙන්න. එතකොට ඕගොල්ලෝ ඊළඟ වාහනේ purchase කරනකොට අපේ website එකට ඇවිල්ලා ඕගොල්ලොන්ට ගැලපෙන හොඳම වාහනේ හොඳම details ටික අපේ YouTube channel එකනොත් ඕගොල්ලොන්ට අරගෙන දෙන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඔන්න ඒ වගේම තවත් වීඩියෝ එකකින් ලබන සතියේ හම්බෙනකම් අපි අදට ගිහින් මේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන Rear 7 සමගින් මම නිපුල් දෙමින්ද.